මේක දැන් මේක තමා අලුත් ජොබ් එක. මේක ඇවිල්ලා මේ ටයිල්. ඒ කියන්නේ ටයිල් වලට ගන්න ගල් ජාතියක් මේ. විශාල ගල් ජාතියක්, විශාලයි. ඒ ටොන් 40ක් 45ක් බරයි මේ දෙකම මං හිතන්නේ. ඔව් මේ දෙකම ඊට බර මේක වැනිස් පෝට් එකට තමයි මේක අරන් යන්නේ මං. මේක වැනිස් පෝට් එකට අරන් ගිහලා වැනිස් පෝට් එකෙන් මේ ඉතාලියේ වැනිස් පෝට් එක. ඉතාලියේ වැනිස් පෝට් එකට මේක අරන් යනවා. ඒක අරන් ගිහිල්ලා ආයේ ඒකෙන් ආයේ මේ කළු, ඒ කියන්නේ මේ තියෙන්නේ කළු. මේක හම්බාන මේවා තියෙන්නේ. මේවා අරන් එනවා ආයේ මෙහෙට මං. මේ දෙකක් ගල් දෙකක් පටවලා තියෙන්නේ. එක ගලයි දෙකයි. ඉතින් මේක එච්චර අමාරුවක් නෑ. මේ දොරවල් එච්චර අමාරුවක් නෑ. ඉතින් දොරවල් අරගන්න ඕනේ. මේ ආ ඉතින් කළු කුඩු පැටවුවන් පස්සේ ඒකත් මං වීඩියෝ එකක් දාන්නම් පස්සේ. මේක ඉතින් කරදරයක් නෑ. මේක හරි ලේසි. මේ ඉතාලිය අස්සේ විතරයි මේකේ දුවන්නේ. මේක හොඳයි. මේ ඉතින් අලුත් වඩ්ඩිය මගේ. අලුත් සගය තමයි මේක. මේ තමයි අලුත් සගය. කරදරයක් නෑ. ඉතින් බලමු නේ. හරි. පසුවට මං වැනිස් වලත් වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නා බලමු.